සුබ දවසක් වේවා ඔයගොල්ලෝ හැමෝටම. ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා බැච් ප්‍රෝග්‍රෑමින් වීඩියෝ මාලාවේ දෙවෙනි එපිසෝඩ් එකට. අද අපි කතා කරමු බැච් ප්‍රෝග්‍රෑමින් වල ඉන්පුට් ගැන. මොකද්ද මේ ඉන්පුට් ටැග් කියන්නේ? ඉන්පුට් ටැග් කියන්නේ ආදානයක්. ඔයගොල්ලෝ හැමෝම දන්නවා ඉන්පුට් ඩිවයිසස් කියන්නේ මොනවද කියලා. මවුස් එක, කීබෝඩ් එක, ඒ වගේ ඒවා ඉන්පුට් ඩිවයිසස්. ඒ වගේ මොනවද කරන්නේ? ඒ වගේම කරන්නේ අපේ දත්තයක් කම්පියුටරේ වෙත ලබා දෙන එක. ඒ කියන්නේ දත්ත ඇතුළත් කිරීමකට තමයි ඉන්පුට් කරනවා කියන්නේ. එතකොට මේ බැච් ප්‍රෝග්‍රෑමින් වලට මොනවටද ඉන්පුට් අවශ්‍ය වෙන්නේ? සරල උදාහරණයකට අපි ගමු කැල්කියුලේටර් එක. කැල්කියුලේටර් එකෙන් පුළුවන් ඉලක්කම් එකතු කරන්න, ගුණ කරන්න, අඩු කරන්න, ඒ වගේ දේවල්. මේ එකතු කිරීම අඩු කිරීම සිදුවන්නේ මොනව අතරද? ඒකට ඒ කැල්කියුලේටරේ පාවිච්චි කරන එක්කෙනා මොන හරි නම්බර් දෙන්න ඕන. ඒ කියන්නේ කැල්කියුලේටරේට ඉන්පුට් කරන්න ඕන. මෙන්න මේ ඉන්පුට් කරන එකට තමයි බැච් ප්‍රෝග්‍රෑමින් වලත් ඉන්පුට් කියන්නේ. මෙතනදී ඔයාලට ඒක ඉලක්කම් වෙන්න පුළුවන්, අකුරු වෙන්න පුළුවන්. මේ ටයිප් දෙකෙන් ඕන දෙයක් ඉන්පුට් කරන්න පුළුවන්. මේ බැච් ප්‍රෝග්‍රෑමින් වල ඉන්පුට් කරන්න පාවිච්චි කරන ප්‍රධානම කමාන්ඩ් එක තමයි set කමාන්ඩ් එක. ඒ කියන්නේ අපි දැන් මේ හදපු මම හදාගත්ත බැච් ෆයිල් එකේ ෆෝත් ලයින් එකේ ටයිප් කරන set කමාන්ඩ් එක. මේ set කමාන්ඩ් එකෙන් තමයි බැච් ප්‍රෝග්‍රෑම් එකකට යූසර් ගෙන්, ඒ කියන්නේ අපි හදපු ප්‍රෝග්‍රෑම් එක පාවිච්චි කරන යූසර් දෙන ඉන්පුට් එකක් ලබා ගන්න. ඒ කියන්නේ යූසර් ලබා දෙන දත්තයක් ප්‍රෝග්‍රෑම් එකට ලබා ගන්න මේ set කමාන්ඩ් එක යටතේ. ඒකට අපි තව ස්විච් එකක් පාවිච්චි කරනවා. ඒ කියන්නේ කමාන්ඩ් මේ බැච් ප්‍රෝග්‍රෑම් වල තියෙනවා කමාන්ඩ් වෙනමයි ස්විච් වෙනමයි. ඒ කියන්නේ දැන් අර HTML වල පාවිච්චි කරනවා වගේ ඇට්‍රිබියුට් එකකට සමානයි මේ බැච් ප්‍රෝග්‍රෑම් වල set යටතේ තියෙන ස්විච්. මේ set යටතේ තියෙන ප්‍රධානම ස්විච් එක තමයි P කියන ස්විච් එක. මේ ස්විච් ටයිප් කරන්නේ ඉස්සරහට ෆෝර්වර්ඩ් ස්ලෑෂ් එකක් දාලා මේ P ස්විච් එකෙන් තමයි දැනගන්නේ අපි ඉන්පුට් එකක් ලබා ගන්න යන්නේ කියලා. දැන් අපි ඊළඟට බලමු අපි මේ හදන ප්‍රෝග්‍රෑම් එක පාවිච්චි කරන කෙනාගේ නම ප්‍රෝග්‍රෑම් එකට ඉන්පුට් එකක් විදිහට ලබා ගන්න කොහොමද කියලා. ඊළඟට අපි මෙතන වේරියබල් එකක් යොදන්න ඕන. වේරියබල් එකෙන් කරන්නේ අපි දන්නේ නැති දෙයක් මොකක් හරි සංකේතයකට සමාන කර ගැනීම. ඒ කියන්නේ අපි ගණන් වලදී පාවිච්චි කරන මොකක් හරි දන්නේ නැති සමීකරණයක් දුන්න ගමන් ඒක x y වලට ආදේශ කරලා තමයි අපි ගාන හදන්නේ. අන්න ඒ වගේම තමයි මේ වේරියබල් එකත්. ඒ කියන්නේ විචල්‍යයක්. දැන් මම මෙතන කරන්න හදන්නේ අපි මේ ප්‍රෝග්‍රෑම් එක පාවිච්චි කරන එක්කෙනාගේ නම ප්‍රෝග්‍රෑම් එකට ලබා ගන්න. ඒකට මම වේරියබල් එකක් දෙනවා name කියලා. ඊට පස්සේ ඒක සමාන කරගන්න ඕන. ඒකට equal mark එක දාලා ඊට පස්සේ අපි ඊළඟට පෙන්වන්න මෙතන message එක. ඒ කියන්නේ අපි මේ ප්‍රෝග්‍රෑම් එක පාවිච්චි කරන කෙනා දන්නේ නැහනේ අපි මේ මෙතනදී ඉන්පුට් කරන්න කියන්නේ මොකද්ද කියලා. අන්න ඒකට තමයි අපි මෙතන මැසේජ් එකක් පෙන්නන්නේ මොකද්ද අපිට අවශ්‍ය කියලා. දැන් මම මෙතන ටයිප් කරනවා enter your name කියලා. ඊළඟට මෙතන මේ enter your name කියන තැනින් name වලින් පස්සේ ස්පේස් එකක් තියන්න ඕන අපි. ඒ මොකද දන්නවද? ඒ name එකෙන් පස්සේ ස්පේස් එකක් තිබ්බේ නැත්තම් දැන් අපි ප්‍රෝග්‍රෑම් එක රන් වෙද්දී ඒ name එකම ඊළඟට ස්පේස් එකක් ඔටෝ වැටෙන්නේ නැහැ. ඒ විදිහටම name එකම එක දිගට user input කරන දේ type වෙනවා. අන්න ඒක වළක්වා ගන්න තමයි අපි මෙතන space එකක් තියන්නේ. නැත්නම් හදිසියෙවත් ඒ program එක පාවිච්චි කරන user එතනට space එකක් තියලා නම type කරොත් ඒක program එකටත් input වෙන්නේ space එකත් එක්ක. එතකොට අපිට අවශ්‍ය කරන input එක අපිට ලැබෙන්නේ නැහැ. දැන් මම space එකක් තියලා message එක type කරා. ඊට පස්සේ ඊළඟ line එකේ අපි ලබාගත් නම display කරමු. ඒකට කලින් කියලා දුන්න එක කමාන්ඩ් එක මේ පාවිච්චි කරන්නේ එකෝ. ඊළඟට මම මෙතන ටයිප් කරන්න හදන්නේ hi. ඒ යූසර්ගේ නම උදාහරණයක් විදිහට කමල් කියලා ගමු. එකෝ hi කමල් welcome to our channel කියලා තමයි මම ටයිප් කරන්න හදන්නේ. hi. ඊළඟට මේ ප්‍රෝග්‍රෑම් එක පාවිච්චි කරන යූසර්ගේ නම අපි දන්නේ නැහැ. ඒ කියන්නේ මේ ප්‍රෝග්‍රෑම් එක කවුරු පාවිච්චි කරනවද කියලා අපි දන්නේ නැහැ. අපි කරන්නේ හදන එක විතරයි. දැන් ඒකට අපි කලින් පාවිච්චි කරපු වේරියබල් එක තමයි මෙතනට දෙන්න ඕනේ. මෙතනදී වේරියබල් එක දෙද්දි අපි වේරියබල් එක දෙන්න ඕන percentage symbol එක මැදට. ඒ කියන්නේ මෙන්න මේ විදිහට percentage symbol දෙක මැදට අපි වේරියබල් එකේ නම දුන්නා නම් හරි. දැන් මම මෙතන වේරියබල් එකේ name එකට දීලා තියෙන්නේ name කියන එකමයි. දැන් මම මෙතන name කියලා ටයිප් කරන මේ percentage symbol එක මැදට. ඊළඟට hi welcome to our channel. දැන් මම පෙන්වන්න ඕන මැසේජ් එක ඩිස්ප්ලේ කරලා ඉවරයි. ඒ කියන්නේ ප්‍රෝග්‍රෑම් එක හරි. හැබැයි මේකෙන් අපිට ප්‍රයෝජනයක් ගන්න බෑ. මොකද මේ ප්‍රෝග්‍රෑම් එක රන් වුණාට අපිට පෙන්වන්නේ නැහැ. ඒකට හේතුව තමයි
පොස්ට් කරලා නෑ අපි මේ ප්‍රෝග්‍රෑම් එක. ඒකට පොස්ට් කරන කමාන්ඩ් එක දෙමු. දැන් හරි. අපි ප්‍රෝග්‍රෑම් එක හදලා ඉවරයි. දැන් අපි බලමු මේ කොහොමද වැඩ කරන්නේ කියලා. මම දැන් control එකයි s එකයි ඔබලා මේක save කරගන්නවා. ඊළඟට මේ desktop එකේ තියෙන සගන් කියන batch file එක run කරමු. දැන් ඔයගොල්ලන්ට පේනවා උඩම baby hacker කියලා program එකේ title එක වැටලා තියෙනවා. මම program එකේ දීලා තියෙන baby hacker කියන එක. ඒ වගේම ඊළඟ line එකේ welcome to the baby hacker channel කියලා ඒ මම මෙතන echo කියලා third line එකේ දීපු command එක. ඊළඟ එකේ දීලා තියෙනවා enter your name කියලා. ඒ කියන්නේ මේ set command එක යටතේ දීපු message එක තමයි මේ පෙන්නන්නේ. දැන් ඕගොල්ලන්ට පේනවා මෙතන name යටතේ space එකක් වැටලා තමයි නම වැටෙන්නේ. ඒ කියන්නේ user ට එක පැහැදිලි program එකක්. දැන් අපි මෙතන කමල් කියලා type කරමු. ඊට පස්සේ enter එක ඔබනවා. දැන් ඕගොල්ලන්ට පේනවා අපි දුන්න කමල් කියලා එක hi කමල් welcome to our channel කියලා message එක display කරනවා. ඒ කියන්නේ අපේ program එක සාර්ථකයි. ඒ කියන්නේ අපි දීපු input එක හරියාකාරව program එකට ලබාගෙන තියෙන්නේ. මේ විදිහට ඔයගොල්ලන්ට ඕනම විදිහකට නමක් වයසක් ඕනම දෙයක් ලබාගෙන ඒක ඩිස්ප්ලේ කරන්න පුළුවන් මේ ක්‍රමයට. අපි ඊළඟට කතා කරමු කොහොමද සරල කැල්කියුලේටර් එකක් හදාගන්නේ කියලා. ඒ කියන්නේ ඉලක්කම් දෙකක් එකතු කරන කැල්කියුලේටර් එකක් හදාගන්න විදිය බලමු අපි ඊළඟට. ඒකට මම මේ batch file එකම edit කරගන්නවා. ඒකටත් අපි user ගෙන් ඉලක්කම් දෙකක් ලබා ගන්න ඕන. ඒ කියන්නේ number දෙකක් ලබා ගන්න ඕන. ඒකටත් අපි පාවිච්චි කරන්න ඕන set command එක. ඒ කියන්නේ input එකක් ලබා ගන්න නිසා ඒකට set යටතේ කලින් විදියමයි / එකත් එක්ක p type කරනවා. ඒ කියන්නේ p switch එක. ඊට පස්සේ අපි variable එකක් දෙන්න ඕන. variable එකට මම දෙනවා first number කියන එකට f number කියන එක. ඊට පස්සේ message එක enter the first number කියලා දෙනවා මම. කලින් වගේම space එකක් තියන්න ඕන. ඊළඟ line එකේ අපි ගන්නවා ආයි තව input දෙකක් ගන්නවා. මෙතනදී අපි ඉලක්කම් දෙකක් ගන්න හන්දා ආයි set command එක +/ එකයි p second number හන්දා මම no කියලා type කරනවා. ඊට පස්සේ message එක enter second number ආයි space එකක් තියෙනවා. හරි. දැන් අපි input දෙක ලබා ගන්න විදිය program එකට සාර්ථකව input දෙක ලබාගෙන තියෙන්නේ. මේ input දෙක අපේ ඊළඟ command එකෙන් එකතු කරන්න ඕන. ඒ කියන්නේ මේ number දෙකේ එකතු තමයි ඊළඟට අපි පෙන්වන්න ඕන. මේ එකතුව process කරන්න program එක ඇතුළතදී පාවිච්චි කරන්නේ set command එකමයි. හැබැයි switch එක වෙනස්. කලින් input එකට පාවිච්චි කරේ switch එක මෙතනදී ඝන ඉලක්කම් දෙක එකතු කරන්න පාවිච්චි කරන්නේ ඒ switch එක. ඒ කියන්නේ මේක. මේ switch එකෙන් තමයි arithmetic වැඩ ටික කරගන්නේ මේ ඒ switch එකෙන්. ඒ කියන්නේ එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම, බෙදීම වගේ දේවල් තමයි මේ ඒ switch එකෙන් කරන්නේ. දැන් අපි මේ fno එකයි sno එකයි එකතු කරමු. ඒක එකතු කරලා එන සංඛ්‍යාවත් අපි දන්නේ නැති නිසා ඒකටත් variable එකක් ගන්න ඕන. මම ඒකට variable එකක් sum කියලා ගන්නවා. ඊළඟට අපි කරන්න ඕන මේ දෙක එකතු කරන එක. ඒ කියන්නේ fno එකයි sno එකයි එකතු කරන්න. අපි දැන් මෙතනදී variable එකට සමාන කරගන්න එක නෙවෙයි කරන්නේ. මෙතනදී කරන්නේ මේ දෙක එකතු කරන නිසා fno sno ලියන්නත් ඕන percentage symbol දෙක මැදට. දැන් පළවෙනි එක fno ලියනවා. ඊට පස්සේ i percentage symbol එක. ඊට පස්සේ එකතු කරන්න ඕන හන්ද plus mark එක. ඊට පස්සේ i percentage symbol එක sno i percentage symbol එක. හරි. දැන් අපි process එක කරලා ඉවරයි. ඒ කියන්නේ එකතු කරලා ඉවරයි. දැන් මේ එකතු කරපුවා අපි බලා ගන්න ඊළඟ line එකේ display කරන්න echo command එක පාවිච්චි කරනවා. ඊට පස්සේ මම මෙතන පොඩි message එකක් type කරනවා. the sum of two numbers is ඊට පස්සේ කියන්නේ මේ ඉලක්කම් දෙකේ එකතුව තමයි මේ sum කියන්නේ. sum කියන්නේ මෙතනට ආයි ඒ variable එකක් ගන්න පෙන්වන්න ඕන හන්දා මෙතනට ආයි percentage symbol එක යටතේ දියන්න ඕන. sum. හරි. දැන් අපි program එක හරියාකාරව අවශ්‍ය command ටික type කරලා ඉවරයි. ඊළඟ line එක අපි මේක post කරගමු. ඊට පස්සේ මේක save කරලා run කරලා බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. දැන් මම display එකේ second කියන batch file එක run කරනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා අපේ program එක හරි විදිහට run වෙලා තියෙන්නේ. fourth line එකට වෙනකන් ඔක්කොම message ටික පෙන්නනවා. ඒ කියන්නේ මෙතන fifth line ඒවා පෙන්වන්නේ නැත්තේ අපි මෙතන fourth line එකේ input එකක් ලබා ගන්න නිසා.
ඒ කියන්නේ ඉන්පුට් එක ලබා ගත්තට පස්සේ තමයි 5th line එකට යන්නේ. මේ batch program මම පළවෙනි වීඩියෝ එකේදීම කිව්වා මේක line by line interpret වෙන්නේ. දැන් අපි මෙතන ඉලක්කමක් ලබා දෙමු. මම 12 දුන්නා. ඊට පස්සේ enter කිව්වට පස්සේ enter second number කියන්නේ මෙතන 5th line එකේ ලියපු command එක තමයි මේ පෙන්වන්නේ. දැන් මම එතනට 14 දෙනවා. දැන් අපි මේක ආයි enter කිව්වට පස්සේ මේ දෙක එකතුව තමයි අපිට ලබා දෙන්න ඕනේ. ඒ කියන්නේ මෙතන 14යි 12යි 26 තමයි එකතුවට ලැබෙන්නේ. අපි බලමු මෙතන 26 output එක විදිහට ලැබෙනවද කියලා. දැන් මම enter කරනවා. දැන් ඔයගොල්ලෝ පේනවා the sum of two numbers is 26. ඒ කියන්නේ අපි ප්‍රෝග්‍රෑම් එක සාර්ථකයි. බලාපොරොත්තු වෙච්ච විදියට ප්‍රතිඵලය ලැබුණා. ඒ වගේම ඔයගොල්ලන්ට තවත් විශේෂ දෙයක් කියන්න ඕන. මේ batch programming වල ඒ කියන්නේ මේ command line එකේ වැඩ කරන්න පුළුවන් whole numbers විතරයි. ඒ කියන්නේ පූර්ණ සංඛ්‍යා විතරයි. මෙතන අපිට දශම ස්ථාන තියෙන ඒවා දශම සංඛ්‍යා එකතු කරන්න බෑ. ඒ කියන්නේ මේ calculator මේ වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන් සරල ගණිතමය දේවල් වලට විතරයි මේ batch file පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මේ ක්‍රමය ගොඩක් සංකීර්ණ batch file හදද්දි පාවිච්චි කරන්න පුළුවන් දශම ස්ථාන මේ ඉලක්කම් භාවිතයෙන් තොරව ගන්න දේවල් වලට. ඒ වගේ දේවල් මම ඉස්සරහට කියලා දෙන්නම් මොනවටද ඒ වගේ දේවල් පාවිච්චි කරන්න කියලා. හරි අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. තවත් මේ batch file වලින් කරන්න පුළුවන් වැඩ. තවත් මේ වගේම වීඩියෝ නරඹන්න කැමති නම් අපි channel එක subscribe කරන්න. ඒ වගේම යාළුවන්ට share කරන්න. මේ වීඩියෝ ගැන ප්‍රශ්න තියෙනවා නම් comment කරන්න. ඒ වගේම අපේ Facebook page එකත් like කරන්න. තවත් වීඩියෝ එකක් අරන් එනකම් මම ගිහින් එන්න. මම කවිෂ්ක කල්හාර.